සාර්ථක බිස්නස් එකක් පටන් ගන්නවා මූලිකවම කරන්න ඕනේ start small. මොකක්ද මේ start small කියන්නේ? start small කියන්නේ ඔයාගේ බිස්නස් එක ඔයාට සාර්ථක කරගන්නවට අවශ්‍ය නම් ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ බිස්නස් එක පොඩියට පටන් ගන්න ඕනේ. ඇයි මං එහෙම කියන්නේ? ඔයා උදාහරණයකට ගන්න පඩි 100 පඩි පෙළක්. ඉතින් පඩි 100 පඩි පෙළ ඔයාට පුළුවන් ද පළවෙනි පඩි 99 තරණය නොකර ඔයාට කෙලින්ම 100 වෙනි පඩියට යන්න පුළුවන්ද? ඒක බෑ. ඒක ප්‍රැක්ටිකලි නෑ. ඉතින් අන්න ඒකම තමයි මේ බිස්නස් වලදී වෙන්නේ. ඔයාට පළවෙනි පඩි 99 ඔයා තරණය කරන්න කැමති නැත්නම් ඔයාට පළවෙනි පඩි 99 ඔයා තරණය නොකර ඔයාට කිසිම දවසක බෑ ඔයාට 100 වෙනි පඩියට ළඟා වෙන්න. ඒ කියන්නේ ඔයාගේ බිස්නස් එකේ සාර්ථකත්වයට ඔයාට ළඟා වීමේ හැකියාවක් නැහැ. ඉතින් ලංකාවේ වැඩි හරියක් බිස්නස් ෆේල් වෙන්න තියෙන ලොකුම හේතුවක් ඔන්න ඕක. මොකද්ද? තමන් අද බිස්නස් එකක් පටන් ගත්තොත් තමන්ට හෙට වෙද්දී එකේ ප්‍රොෆිට් කරන්න ඕනේ. ඒ වගේම තමන්ට හෙට වෙද්දී එක සාර්ථක කරගන්න ඕනේ කියන මෙන්ටැලිටි එක තමයි ලංකාවේ මිනිස්සු ඉන්නේ. ඉතින් එහෙම හරියන්නේ නැහැ. ඔයා බිස්නස් එකක් පටන් ගන්නවා නම් ස්ටෙප් බයි ස්ටෙප් තමයි ඒක ග්‍රෝ කරන්න ඕනේ. ඉතින් ඔයා සමහර විට දැනට පොඩිවට හරි බිස්නස් එකක් පටන්ගෙන තියෙන කෙනෙක් වෙන්න පුළුවන්. නැත්නම් ඔයා මොකක් හරි බිස්නස් එකක් පටන් ගන්න හිතාගෙන ඉන්න කෙනෙක් වෙන්නත් පුළුවන්. නැත්නම් ඔයාගේ බිස්නස් එක දැන් ඔන්ලයින් ගෙනල්ලා හැබැයි ඔයාට ඔන්ලයින් සෙල්ස් නැහැ. ඔයාට මාකටිං එක කරගන්න තේරෙන්නේ නැහැ. ඔයාට නොයෙකුත් බාධා, ඔයාට නොයෙකුත් අභියෝග එනවා. ඉතින් මේවට සොලියුෂන් එකක් නැතුව ඉන්න කෙනෙක් වෙන්නත් පුළුවන් ඔයා. ඉතින් මේ ඩිජිටල් කරන්නේ වෙලා තියෙන ලෝකයේ ඔයාගේ බිස්නස් එක ඩිජිටල් නැති වුණොත් ඔයාට ඔයාගේ බිස්නස් එකේ සාර්ථකත්වයට දැන් යෑමේ හැකියාවක් නැහැ. මොකද ලංකාවේ වේවා ලෝකේ වේවා හැම මිනිස්සයාටම දැන් මොබයිල් ෆෝන් එකක් කියන දේ සාමාන්‍යයි. ඉතින් ඒ කියන්නේ ඔයාගේ බිස්නස් එක ෆිසිකලි විතරක් තිබිලා හරියන්නේ නැහැ. මේක අපි ඩිජිටල් කරන්නේ කරන්න ඕනේ. ඉතින් මේ ඩිජිටල් කරන්නේ කරලා ඔයාගේ සෙල්ස් වැඩි කරලා ඔයාට මාකටිං එක හරියට කරලා ඔයාගේ කස්ටමර්ව හරියට හැන්ඩල් කරලා ඔයාගේ බිස්නස් එක එක්ස්පෑන්ඩ් කරන්න තියෙන හොඳම සොලියුෂන් එකක් තමයි daraz සයිට් එක. ඉතින් මේ daraz සයිට් එකේ ඇවරේජ් මාසෙකට 6.6 මිලියන් විසිට් එකක් තියෙනවා. ඉතින් ඔයාගේ බිස්නස් එකේ ඊළඟ ස්ටෙප් එක තියන්නවට හොඳම තැන තමයි මේ daraz කියන සයිට් එක. මොකද ඔයා හිතන්න ඔයාගේ ෆිසිකලි ඔයාගේ ප්ලේස් එකක් තියෙනවා. හැබැයි ෆිසිකලි ඒ ප්ලේස් එක දන්නේ කිහිප දෙනයි. ඔයාගේ නගරයේ සීමාවේ, ඔයාගේ ගමේ සීමාව කට්ටිය විතරයි. හැබැයි මේ 6.6 මිලියන් ට්‍රැෆික් එකක් තියෙන සයිට් එකේ ඔයාගේ බිස්නස් එක ගැන හරියට ලිස්ටිං එකක් කරලා වැඩේ කරොත් ඔයාට 100ට එකක් ගත්තත් ඔයාගේ බිස්නස් එකේ සාර්ථකත්වය කියන එකට ඔයාට ළඟා වීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයා සමහර විට daraz account එකක් හදාගන්න දන්නේ නැති. හැබැයි ඔයා හිතන්න ඔයා daraz account එකක් හදාගන්න දන්න පමණින්ම ඔයාට ඔයාගේ බිස්නස් එක එක්ස්පෑන්ඩ් කරන්න බෑ. මොකද ඔයා මාකටිං දැනගන්න ඕනේ. ඔයා ඩිජිටල් මාකටිං එක හරියට කරගන්නේ කොහොමද කියලා දැනගන්න ඕනේ. ඔයා ඔඩියන්ස් එක සිලෙක්ට් කරගන්නේ කොහොමද කියලා දැනගන්න ඕනේ. කස්ටමර් කෙනෙක් හැන්ඩල් කරන්න දැනගන්න ඕනේ. කස්ටමර් කෙනෙක්ගේ සයිකොලොජි එක අඳුර ගන්න ඕනේ. ඉතින් මේ දේවල් නැතුව ඔයාට ඉදිරියට එන බාධක, අභියෝග, ප්‍රශ්න, ගැටලු ඔය සියල්ල ඔයා කල් තියා අඳුර ගන්න ඕනේ. ඉතින් ඔය දේවල් ඔයා අඳුරගත්තේ නැත්නම් ඔයාටත් ඔයාගේ බිස්නස් එකේ සාර්ථකත්වයට යෑමට හැකියාවක් නැහැ. ඉතින් මේ සියලු දේම ඔයාට එකම තැනකින් ඔයාට එඩියුකේට් වෙන්න පුළුවන් අපේ eFuture ඉන්ස්ටිටියුට් ආයතනය හා සම්බන්ධ වීමෙන්. ඉතින් මේකෙදි අපි ඔයාලට කරන්නේ ඔයාට daraz account එක හදාගන්න තැන ඉඳන් බිස්නස් එකට මිනිස්සු ඇදලා ගන්නේ කොහොමද? ප්‍රොපගැන්ඩාස් යූස් කරමින් ඔයාගේ මාකටිං කැම්පේන් එකේ එන්ගේජ්මන්ට් වැඩි කරගන්නේ කොහොමද? ඒ වගේම ඔයාට කතා කරන කස්ටමර් කොහොමද ඔයාගේ කස්ටමර්ගේ සයිකොලොජි එක අඳුරගෙන ඔයා හරියටම මූලික පියවර 8ක් ඔස්සේ මේ කස්ටමර් හැන්ඩල් කරන්නේ. ඒ එන කස්ටමර්ස්ලා හැන්ඩල් කිරීම මගින් ඔයා කොහොමද ඔයාගේ සෙල්ස් වැඩි කරගෙන ඔයාගේ බිස්නස් එක නෙක්ස්ට් ලෙවල් එකට අරන් යන්නේ. ඉතින් මේ සියලු දේවල් සම්බන්ධව ඔයාට A to Z ගයිඩන්ස් එකක් සමගම ඔයාට අපේ ආයතනය හා සම්බන්ධ වෙලා ඔයාගේ බිස්නස් එක එක්ස්පෑන්ඩ් කරලා ඔයාගේ බිස්නස් එකේ සාර්ථකත්වයට ළඟා කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ බිස්නස් කියන දෙයටත් ඔයා ඇවිල්ලා ඔයා ඒ සම්බන්ධව ඇති වෙන අභියෝග, ප්‍රශ්න, ගැටලු ඔය කිසිවක් අඳුරගන්න බැරුව ඔයා බිස්නස් එකක් කරගෙන ගියොත් අනිවාර්යෙන් ඔයාගේ බිස්නස් එක 0. අනිවාර්යෙන් ඔයාගේ බිස්නස් එක ඩවුන් වෙනවා. ඉතින් ලංකාවේ ගොඩක් බිස්නස් වලට වෙන්නේ ඔය හේතුව. මොකද ඒ කට්ටිය එන ප්‍රශ්න වලට බයයි, අභියෝග වලට බයයි. හැබැයි ඔයාට ප්‍රශ්න සහ අභියෝග කල්තියා ඔයාට හඳුනා ගැනීම ක්‍රමයක් තිබ්බොත් ඒ කියන්නේ ඔයාට ඒ කෙනෙක්ගෙන් ඒ ප්‍රශ්න අභියෝග පහු කරලා තමන්ගේ බිස්නස් එක සාර්ථකයි කියන තැන ඉන්න කෙනෙක්ගෙන් උපදෙස් ගන්න පුළුවන් නම් ඔයාට ඔයාගේ බිස්නස් එක සාර්ථක කරගන්න එක එච්චර දෙයක් නෙවෙයි. ඉතින් ඒ නිසා තමයි අපි මේ විදිහේ ක්ලාස් එකක් සංවිධානය කරලා තියෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් මේකට සම්බන්ධ වෙන්න අපි මේකේදී ඔයාට මූලික ලෙසන්ස් දෙකක් එවනවා ඉස්සෙල්ලා WhatsApp හරහා. ඉතින් මේ ලෙසන්ස් දෙක බලලා ඔයාට හොඳ අවබෝධයක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මොකද්ද මේ daraz අපි කරන වැඩේ කියලා. ඉතින් මේකේ කරන්නේ daraz account එකක් හැදීම පමණක් නෙවෙයි. ඔයාට බිස්නස් එකක් කරන්න ඕන විදිහ අපි A to Z කියලා දෙනවා. ඔයා මේ ඔන්ලයින් ඔයා ගෙනාවු බිස්නස් එක අපි එක්ස්පෑන්ඩ් කරන දී කියලා දෙනවා වගේම කස්ටමර් කෙනෙක් හැන්ඩල් කරන්න ඕන පියවර 8 කස්ටමර් කෙනෙක්ගේ සයිකොලොජි එක අඳුරගන්නේ කොහොමද? ඔයා කොහොමද සෙල්ස් වැඩි කරගන්නේ? මාකටිං එක හරියට කරන්නේ කොහොමද? ප්‍රොපගැන්ඩාස් කියන්නේ මොනවද? ප්‍රොපගැන්ඩා කරන්නේ කොහොමද? මේ සියලු දේවල් ඔයාට
මේ ක්ලාස් එක ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඉගෙනගෙන ඔයාගේ බිස්නස් එක එක්ස්පෑන්ඩ් කිරීමේ හැකියාව තියෙනවා. සම්බන්ධ වෙන්න මොකද්ද කරන්න ඕනේ? ඔයාට මේ සඳහා සම්බන්ධ වීමට ඔයාට පොඩි දෙයක් කරන්න දෙනවා. ඔයාට පල්ලෙහාදී WhatsApp බටන් එක. ඒ බටන් එක ක්ලික් කරලා අපිට මැසේජ් එකක් දාන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් අපේ ඔයාට ලබා දෙන ෆ්‍රී ලබා දෙන ලෙසන්ස් දෙක ලබා ගන්න. ලෙසන්ස් දෙක ලබාගෙන ඒ ලෙසන්ස් දෙක මුල ඉඳන් අගට බලන්න. ඔයාට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් මේක කොහොමද කරන්නේ සහ අපෙන් ඔයාට හම්බෙන සේවාවන් සම්බන්ධයෙන් දැම්ම සම්බන්ධ වෙන්න ඩිස්කවුන්ට් සහ ඔෆර්ස් එක්කම සම්බන්ධ වෙන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් අපිත් එක්ක එකතු වෙලා ඔයාගේ බිස්නස් එක එක්ස්පෑන්ඩ් කරන ගමන්ම ඔයාගේ සෙල්ස් වැඩි කරගෙන ඔයාගේ බිස්නස් එක නෙක්ස්ට් ලෙවල් එකට ගෙනියන්න. එහෙනම් හැමෝටම good luck. ජය වේවා.